Hello guys, you are with the TBMS question session set number 21, and here they says what is the highest mark obtained in the first term mathematics subject, and the second one what is the highest mark obtained in the second term science subject, and third one they says what is the highest mark obtained by the students for all the subject in the second term, and fourth one they says which subject got the highest mark in the second term, fifth one they says find the details of the students who got the highest mark in the second term, and the last one find the details of the students who got the highest mark in mathematics in the first term examination and the class in which he is studying. මේකෙදි ඔයාලට කලින් කරපු එකටම තමයි මේක එකතු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ප්‍රශ්න ටිකත් ඒකට අදාළයි. මේකෙදි අහනවා මුලින්ම වැඩිම ලකුණු අරන් තියෙන්නේ ෆස්ට් ටර්ම් ටෙස්ට් එකේ මැතමැටික්ස් වල ලකුණු ගාන කීයද කියලා. ඒ වගේම සෙකන්ඩ් එකට අහනවා සෙකන්ඩ් ටර්ම් ටෙස්ට් එකේ සයන්ස් සබ්ජෙක්ට් වලට ගත්ත වැඩිම ලකුණු කීයද කියලා. ඒ ඔයාලගෙන් තර්ඩ් එකට අහනවා සෙකන්ඩ් ටර්ම් ටෙස්ට් එකේදී ඔක්කොම සබ්ජෙක්ට් වලට හයිස් මාර්ක් ගත්ත ඒ ගාන කීයද කියලා. ඒ වගේම හතරවෙනි එක අහනවා සෙකන්ඩ් ටර්ම් ටෙස්ට් එකේදී හයිස් ලකුණු ගත්ත සබ්ජෙක්ට් එක මොකක්ද කියන එක. ඒ වගේම පස්වෙනි එකට අහනවා හයිස් මාර්ක් ගත්ත ස්ටුඩන්ට්ස්ලා ඒ වගේම සෙකන්ඩ් ටර්ම් ටෙස්ට් එකේදී එයාලගේ ඩීටේල්ස් ටික හොයලා දෙන්න කියලා. ඒ වගේම වගේ අන්තිමකින් අහනවා ෆස්ට් ටර්ම් ටෙස්ට් එකේදී මැතමැටික්ස් වලට හයිස් මාර්ක් ගත්ත ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් එක එයාගේ ක්ලාස් එක කියන්නේ එයා ඉගෙන ගන්න ක්ලාස් එකත් එක්ක ඒ ඩීටේල්ස් ටික හොයලා දෙන්න කියලා. ඉතින් මේ ටික තමයි අපිට මේකෙදි ඇඩ් කරන් යන්න තියෙන්නේ. ඒ කියන්නේ ඒකෙදිත් අපිට query use කරන් තමයි කරන් යන්න තියෙන්නේ. Okay guys, මේකේ ෆස්ට් එකට අහලා තිබ්බේ maths subject එකට ෆස්ට් ටර්ම් එකේදී අත්ත හයිස් මාර්ක් එක මොකක්ද කියලා. එතකොට ඒකට අපිට මේ විදිහට query එකක් ලියා ගන්න පුළුවන්. මේකෙදි මුලින්ම අපි select කියලා අපි max කියලා ලියනවා. ඊට පස්සේ අපි ගන්න table එක ලියනවා. ඒකේ මාර්ක් එකකින් තමයි ගන්න. ඊට පස්සේ අපි මේක as කියලා අපි දාගෙන මෙන්න මේක තමයි මාතෘකාව වෙන්න ඕනේ කියන එක අපි දීලා තිනවා. ඊට පස්සේ මේක ගන්නවා මෙන්න මේ කියන table එකේ. ඊට පස්සේ where කියලා දාලා ඒ table එක කොහෙද ඒකේ මොකන්ද ගන්න කියන එක දීලා අපි ඒක in කියලා දාලා ඒක ගන්න term එකේ ඒ id එකේ. ඊට පස්සේ අපිට term එක දීලා දිනවා මෙන්න මේම first term කියලා. ඊට පස්සේ අපි ඒක වෙනම ගන්නවා. ඒ විදිහට අපි ආයි separate කරනවා. and එකක් දාලා මෙන්න මේ exam mark record එකේ subject එකේ එකෙන් අපි වෙනම ආයි subject table එකකින් ගන්න මෙන්න මේ in එක දාලා ඒකෙන් select කරගන්නවා. ඒ subject එක මොකද්ද මේ යාලා දීලා තියෙන විදිහට mathematics කියන එක. ඒතකොට ඒකේ max කියන එක කියන්නේ වැඩිම ගාන තමයි එන්නේ. ඒ කියන්නේ ලබාගත්ත වැඩිම ලකුණු සම මේකෙදි අපිට හම්බෙන්නේ. එතකොට අපිට දැන් මේක execute කරාට පස්සේ මෙන්න මේ විදිහට 90 කියලා ගාන හම්බෙනවා. එතකොට මේ තියෙන අපි දාගත්ත මාතෘකාව mathematics highest mark කියන එක. එතකොට මේක තමයි මේ first එකේ answer එක වෙන්නේ. එතකොට second එකට අපිට ආලා තිබ්බා මේ විදිහටම highest mark එකක් හොයන්න කියලා second term එකේ. ඒ වගේම science කියන subject එකට. එතකොට ඒකෙදී අපිට මෙන්න මේ query එකම වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට දීලා තිබ්බේ second term. එතකොට ඊළඟට science කියන subject එකට. එතකොට මේකේ අපි second term එක දාගන්නවා second term විදිහට. එතකොට subject එකේ subject name එක වෙන්නේ science කියන එක. එතකොට ඒකත් මේක අපි මෙතන as කියන එක වෙනස් කරගන්නවා. science එකේ highest mark එක තමයි අපිට මේකේ හම්බෙන්නේ. අර කලින් විදිහට max එක කියන්නේ වැඩිම ලකුණු තමයි මේකෙන් අපිට generate වෙලා එන්නේ. කියන්නේ output එක එන්නේ වැඩිම ලකුණු මොනවාටද science කියන subject එකට. ඒ වගේම second term එකට. එතකොට ඒකත් අපි execute කරගත්තොත් අන්න මේ විදිහට science highest mark එක 95 කියන එක ඔයාලට එනවා. ඒක තමයි second එකේ answer එක වෙන්නේ. එතකොට අපි දැන් third එක බැලුවොත් third එකේ අහලා තිනවා ඔක්කොම subject වලින් highest mark එක මොකක්ද කියලා second term එකේ query එක වෙනස් කරගන්න පුළුවන්. මේකෙදි මේ 8 max එකම තමයි අපි දාගන්න. එතකොට මේකේ අපි දාගන්න මෙන්න මෙතන as කියන එක second term highest mark කියන එක. ඊට පස්සේ මෙන්න එතනින් අපි ගන්නවා from කියලා මෙන්න මේ කලින් විදිහටම student exam mark record කියන table එකේ ඊට පස්සේ where කියලා දාලා student exam mark record එකේ exam term එක ගන්නවා. ඒක අපි ගන්නවා term කියන term ඒ කියන්නේ මෙතන term id එක ගන්නේ ඔයාලට පේනවා මෙන්න මෙතනදී අපි ගත්තොත් ඒකේ තියෙන්නේ exam term කියන table එකේ මෙන්න මේකෙන් තමයි අපි ගන්න. ඒක අපි දාලා නැහැ මෙතනට. ඔන්න අපිට දාගන්න පුළුවන් exam term කියන එකේ term id එක ඊට පස්සේ ගන්න මෙන්න මෙතන exam term එකේ ඊට පස්සේ where කියලා දාලා exam term එකේ අපි දැන් දාන්න ඕනේ second term එක. එහෙනම් අපි මෙතන second term එක දාලා ඒක execute කරගත්තා. මෙන්න මේම 98.5 කියන එක තමයි වාට එන්නේ. මෙන්න මේ විදිහට third එකේ answer එක විදිහට. එතකොට අපිට fourth එකකින් කියනවා මොන subject එකද highest mark ගත්තේ. ඒ වගේම second term එකේදී කියන එක අපිට හොයන්න කියලා. එතකොට අපිට මේ query එකම වෙනස් කරගන්න පුළුවන් මේක අයින් කරගෙන. එතකොට මේකෙදි අපි ගත්තම මේකෙදි දීලා තිනවා select කරනවා අපි subject එක. ඒ වගේම subject name එක තමයි අපිට අන්තිමට output එක විදිහට එන්න ඕනේ. subject එකයි subject name එකයි. ඊට පස්සේ ඒක තමයි අහලා තියෙන මොන subject එකද අරන් තියෙන වැඩිම ලකුණු second term එකේදී.
එතකොට මේකෙදි දෙන්න ඕනේ සබ්ජෙක්ට් එක කියන්නේ මොකද්ද වැඩිම ලකුණු ගත්ත සබ්ජෙක්ට් එක කියන එකේ නේම් එක විතරයි. එතකොට මේකෙදි අපි සිලෙක්ට් කරනවා සබ්ජෙක්ට් එක. ඒ වගේම ඒකේ සබ්ජෙක්ට් නේම් එක. ඊට පස්සේ ඒක ගන්නවා සබ්ජෙක්ට් කියන ටේබල් එකෙන් සබ්ජෙක්ට් ID එක දාලා දෙනවා ව්‍යා කියලා එකකින්. ඊළඟට අපි ඉන් කියලා දාලා තියෙනවා මෙන්න මේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකෙන් ගන්නවා සබ්ජෙක්ට් එකේ ID එක. ඊට පස්සේ ඒකත් එන්නවා එන්නේ එකෙන්ම අපි ආයෙ ව්‍යා කියලා දාලා ඒකෙන් මාක් එක ගන්න. ඊට පස්සේ ඉන් කියලා දාලා මෙන්න මේ අපි කලින් දාගත්තු කූරි එකම අපි මෙතන දාගෙන තියෙනවා. ඒ කියන්නේ අර වැඩිම ලකුණු ගත්ත කූරි එක. ඒකත් ගන්න ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ මාක් එකේ. ඊට පස්සේ ඒකත් එනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ. ඊට පස්සේ ව්‍යා කියලා දාලා ලියනවා ඒකේ එක්සෑම් ටර්ම් එකේ ටර්ම් ID එක. ඊට පස්සේ ඉන් කියලා දාලා ඒ ටර්ම් ID එක එන්නේ මෙතන අපි ගත්ත විදිහට ටර්ම් ID එක ගත්තනේ එක්සෑම් ටර්ම් එකෙන්. එක්සෑම් ටර්ම් එකේ එයාලා දීලා තියෙනවා සෙකන්ඩ් ටර්ම් කියලා. අපි මේ හරි විදිහට මේ වරහන් ටික වහ ගන්න ඕනේ. මොකද එකක් හරි අඩු වුණොත් මේක හරි විදිහට එක්සිකියුට් වෙන්නේ නැහැ. මොකද error එකක් අපිට එනවා. එතකොට අපි දැන් මේක එක්සිකියුට් කරගත්තොත් මේකේ දෙනවා සබ්ජෙක්ට් නේම් එක සිංහල ඒ කියන සබ්ජෙක්ට් එකට තමයි. එතකොට හතරවෙනි එකට උත්තරය එන්නේ. ඒ කියන්නේ highest mark එක ගන්න තියෙන්නේ second term එකේදී. ඊට පස්වෙනි එකේදී අපි අහනවා මොන ස්ටුඩන්ට්ද highest mark ගත්තේ කියලා අහනවා second term එකේදී. ඒ කියන්නේ මේක පොඩ්ඩක් වෙනස් කරගන්න තමයි තියෙන්නේ. එතකොට මේක අපි වෙනස් කරගත්තා මේක අයින් කරගෙන මේ විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. එතකොට මේකේ ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික ඕනින්ද අපි මුලින්ම සිලෙක්ට් කියලා දාගෙන එයාගේ ඩීටේල්ස් ටික අරගන්නවා. මෙන්න මේ විදිහට ස්ටුඩන්ට් ගේ ඉන්ඩෙක්ස් නෝ එක, ෆස්ට් නේම්, ලාස්ට් නේම්, ඒ වගේම ජෙන්ඩර් එක, එතකොට එයා ඉන්න ක්ලාස් එක, එතකොට contact number එක ඒ ටික අරගන්නවා. මෙන්න මේ ස්ටුඩන්ට් කියන ටේබල් එකේ. ඊට පස්සේ මෙතන inner join use කරනවා. ක්ලාස් එක join කරගන්නවා. මෙන්න මේ විදිහට. එතකොට ස්ටුඩන්ට් කියන එකෙන් අපි මේක මේ විදිහට ගන්නවා. ඊට පස්සේ ඒක ව්‍යා කියලා දාලා ඉන්ඩෙක්ස් නෝ එකක් ගන්නවා වෙනම. ඊට පස්සේ ඒකට සිලෙක්ට් එකක් දාලා අපි අර කලින් දුන්න ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකකින් ගන්නවා ඉන්ඩෙක්ස් නෝ එක. ඊට පස්සේ ඒකෙන්නේ කොතනින්ද කියලා අපි අහලා තියෙනවා. ඊට පස්සේ ව්‍යා කියලා දාලා ඒකෙන්ම මාක් එක ගන්නවා. ඊට පස්සේ අර කලින් දුන්න කෝඩ් එකක් මෙතනටත් යූස් වෙනවා. සිලෙක්ට් එකක් කරනවා අපි මැක්ස් කියන නම්බර් එක. ඒ කියන්නේ වැඩිම ලකුණු තමයි හොයන්නේ. ඒක ගත්ත ස්ටුඩන්ට් ගේ නම තමයි අහන්නේ. එතකොට අපි වැඩිම ලකුණු එකේ ඒ කෝඩ් එකත් මෙතනට යූස් කරනවා. ඊට පස්සේ ඒකත් අපි ගන්නවා මෙන්න මේ ටර්ම් එක. එයාලා දීලා දිනවා සෙකන්ඩ් ටර්ම් කියලා. අපි ඒකත් ඒ විදිහට දාගෙන අපි මේකත් එක්සිකියුට් කරගත්තම මෙන්න මේ විදිහට සතිත්‍රා කියන කෙනාගේ තමයි එයාගේ ඩීටේල්ස් තමයි පෙන්නන්නේ. ඒකට එයා ක්ලාස් නේම් එක, ලාස්ට් නේම් එක, ජෙන්ඩර්, එතකොට contact number එක, ඉන්ඩෙක්ස් නෝ එකේ ඉඳන් ඔක්කොම ටික මේ විදිහට අපිට අවුට්පුට් එක ගන්න පුළුවන්. එතන මේක තමයි ඒකේ ආන්සර් එක වෙන්නේ. 6 වෙනි එකේදී අහනවා පස්වෙනි එකේම ආපු එකක් වගේම එකක් තමයි අහන්නේ. ඒකේදී අහන්නේ highest mark එක ගත්ත. ඒ කියන්නේ mathematics වලට highest mark ගත්ත. ඒ වගේම first term එකේදී එතකොට ඒ ගත්ත ස්ටුඩන්ට් ගේ ක්ලාස් එකේ ඉඳන් එයාගේ ඔක්කොම ඩීටේල්ස් ටික අරන් දෙන්න කියලා. එතකොට අපිට ඒකට මේ කූරි එක ටුට්ටක් වෙනස් කරන්න පුළුවන්. මොකද මේකෙදි අපි හෙව්ව විදිහටම තමයි අපි හොයන්න තියෙන්නේ. එතකොට මේකෙත් නම් ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික ඔක්කොම ටික මේ විදිහටම ගන්න. ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නෝ, ෆස්ට් නේම්, ලාස්ට් නේම්, ජෙන්ඩර්, contact නෝ, ඊළඟට ක්ලාස් එක මොකද්ද ඒ ටිකත් අරගෙන ඒක ආයෙ අපි කලින් විදිහට මිනිහා ජොයින් කරනවා ක්ලාස් එක. ඊළඟට ඒකත් තියෙන්නේ ස්ටුඩන්ට් කියන ටේබල් එකේ ඒකේ ඉන්ඩෙක්ස් නෝ එක ගන්නවා. ඒකත් තියෙන්නේ මෙන්න මේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ මෙන්න මේ ස්ටුඩන්ට් ඉන්ඩෙක්ස් නෝ එකෙන්. ඊට පස්සේ අපි අරගන්නවා ආයේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එකේ මාක් එක. ඒකේ අපි කලින් අර දාගත්තු කූරි එක ඒකේ මැක්ස් එක කියන්නේ වැඩිම ගාන තමයි අපිට ඕනේ highest mark එක. ඒක ගන්නවා. ඒකේ අරගෙන ආයෙ අපි ටර්ම් එක දා ගන්නවා. එයාලා කියලා තිබ්බා first term කියලා. අපි ඒක දා ගන්නවා මෙතනදී. ඒ කියන්නේ term ID එක use කරලා exam term කියන ටේබල් එකෙන් අපි ඒක ගන්නවා. ඒක අරගෙන දැන් මේකත් අපි එක්සිකියුට් කරගත්තම මෙන්න මේ විදිහට ඇමන්ඩා මෝසස් කියන කෙනාගේ තමා ඒ ඩීටේල්ස් පෙන්නන්නේ. ඒ කියන්නේ එයා තමයි මේ 6 වෙනි එකට ආන්සර් එක වෙන්නේ. ඒ කියන්නේ එයා තමයි highest mark ගත්තේ mathematics වලට. ඒ වගේම first term එකේදී. මේ විදිහට තමයි මේ answers මේ question 6ට අපි ජෙනරේට් කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා කොහොමද අපි query use කරලා මේ ටික ජෙනරේට් කරගත්තේ කියලා. ඉතින් අපි මේ විදිහම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.